Welcome to Ipal channel. Counterfeit item එකක් remove වෙච්ච අනිත් එක තමයි මේ සම්බන්ධ මේ තියෙන item එක ගැන මම සතියකට කලිනුත් වීඩියෝ එකක් කරා. ඉතින් ඒත් එනවා. ඉතින් කරන්න යන්න එපා. කැහගාලා නෙමෙයි දස පාරක් කැහගාලා කිව්වොත් කරන items මේවා. awareness එකේ මේක තමයි build up කරන්නේ. මේ වගේ item තියෙනවා ephelponline@gmail.com කියන email address එකට එවන්න. video remove යටතේ mention කරලා එතකොට බොහොම පහසුවෙන් ලබා බෙදා ගන්න පුළුවන්. ඊට අමතරව list කරන්න item සම්බන්ධයෙන් mute session තියෙනවා වෙනම. epal mute session #epal research තියෙනවා. මේ දෙකකින් item හොයාගන්න පුළුවන්. ඊට අමතරව anthonymedis.com website එකෙත් මේ item mention කරලා තියෙනවා. We have removed our listing because it didn't follow counterfeit item policy. We don't allow counterfeit replicas or unauthorized copies. කෙලිම unauthorized replica එකක් තමයි counterfeit. අර කලින් වගේම කියවන්න නැතුව තිබ්බොත් ටයිටල් එක පේනවා මොකක්ද කියලා. ඉතින් ප්‍රශ්න තියෙන ඇයි කරන්න කියන එක ඉතින් නොකර ඉන්න එක තමයි වැදගත් වෙන්නේ. මේ තියෙන සීරීස් එකටම මේ ෆ්‍රැන්චයිස් මේ තියෙන අයිටම් එක මේ කැටගරි එක මේ ෆිගර් එක කරන්න යන්න එපා. මේ item එකේ link එකත් මම දාන්නම් description එකේ. තව එතකොට මේ ගැන අවබෝධයක් මේව කරගන්න. එතකොට මේ venom කියන එකේ තියෙන upgrade version එකක් තියෙන්නේ. ඉතින් ඒකේ කහ පාටින් තියෙන කෙනා කවුරුත් දන්නව ඇති. දන්නේ නැත්නම් හොයන්න. ඒක තමයි මම කියන්නේ නැතුව හොයන්න. එතකොට තව ඔලුවට යනවා. ඉතින් ඒ items ඒ franchise ගැන හිතන්නවත් නැව. මොකද කරන්න බැරි නිසා. right ඉතින් බොහොම පහසුයි ලේසි ඉක්මනට විකිනනවා කියලා කවුරුණත් දෙයි කවුරුණත් කියයි ස්ක්‍රීන්ෂොට්ස් උනත් දායි මේ අයිටම් කියලා. ඉතින් ඒව කරගෙන ගිහිල්ලා තමගේ account එක අපරාධي නැති කරගන්න තැනට යන්න එපා. restrict වෙනවා. right ඒක නිසා නොකර ඉන්න. don't try this add to list එකට දාගන්න try කරන්න යන්න එපා. good luck. think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ ipal hub එක subscribe කරන්න. යක්ෂයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධි ඉදිරියට අපිට join all the very best. Bring more to Sri Lanka. Happy selling.